Hello boys and girls, ඉතින් මගේ අලුත් YouTube channel එකේ ඉතින් පළවෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයගොල්ලෝ හැමෝම YouTube එක subscribe කරලා තියාගන්න, ඉතින් bell notification all දාලා තියාගන්න. ඉතින් ඔයගොල්ලෝ thumbnail එකේ දැක්ක විදිහට ඉතින් අද ඉතින් අපි යන්නේ චූටි ඉවෙන්ට් කවර් කිරීම. ඉතින් ජෙම් පොඩි ගාණක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න පේනවා පොඩි ගාණක් ජෙම් තියෙන්නේ. හරි, එල කිරි බලමු. අපි මුලින්ම බූයා පාස් එක දාගෙන ඉමු. ආනේ බූයා පාස් එක. එල කිරි බූයා පාස් එක දැම්මා. වාසි පාර, වාසි පාර. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ඉතින් කියන්න දෙයක් තියෙනවා. මේ වීඩියෝ එකේ මං ගිව් අවේ එකක් දෙනවා. ඉතින් මේ වීඩියෝ එකට අඩුම වීව්ස් 500ක්වත් ගිහිල්ලා ලයික් 50ක්වත් පනින්න ඕනේ. ඉතින් වීව්ස් 500 ලයික් ලයිව් 50ක් ගියාම ඔයගොල්ලන්ට ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ වැඩිම ලයික් ගන්න කමෙන්ට් එකට ඉතින් මේ ගිව් අවේ එකක් දෙනවා. ඉතින් ඕකේ පර්මනන්ට් ආවා. ඉතින් ගැම්මක් තමා. හරි, ඒ ටික ආවා. එලකිරි. තව මේක නම් කැන්සල් කරලා දාමු. මම කල්පනා කරේ මොකක් හරි අර ඉවෙන්ට් එකක් තියෙනවා නේද ගායිස්? කො බං අම්මට සිරි මේක. මෙන්න මේක කම්ප්ලීට් කරන්න කියලා බැලුවේ. බලමු කම්ප්ලීට් කරගන්න මට ජෙම් කොච්චර යයිද කියලා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ගිව් අවේ එකක් try කරන්න. ඉතින් බොරුවට නිකන් ඉන්න එපා. වීක් ලයිට් තුනක්. ඉතින් අපි නිකන් කැරක්ටර් කෙනෙක් දාගමු. ඉතින් මේක තමයි ඔයගොල්ලන්ට කරන්න පුළුවන් සුපිරිම වැඩේ. හරිද? ඒ කියන්නේ ඔයගොල්ලෝ වැඩිපුර ගහන්න නැති කැරක්ටර්ස්ලා ඉන්නවා නම් ඒගොල්ලොන්ව දාගන්න ඕනේ. හරිද? ඒගොල්ලොන්ව දාලා මෙන්න එහෙම බොට් කිටක් දාගන්න ඕනේ. ඉතින් කියන්නේ ගර්ල් කැරක්ටර් කෙනෙක්ට ලක් එක වැඩි කියලා දන්නවා. දන්නේ නෑ නේද? එහෙනම් අද try කරලා බලන්න. එලකිරි. ලස්සන ගර්ල් කැරක්ටර් කෙනෙක් ඉන්නවා මරු එලකිරි. අපි යමු ඉවෙන්ට් එකට. වාව්, මේ ඉවෙන්ට් එක ගන්නත් පුළුවන් ඈ. මේක නම් ඉතින් චිච්ච තේරුමක් නෑ. මොකද මට ඉමෝට් නම් අවුලක් නෑ තියෙනවා. එලකිරි අපි බලමු මොන එකේ ඉද කියලා. ඉතින් අපි කාගේ ආනුභාවයෙන්ද ගන්න? හරි, මේ කෙල්ලගේ ආනුභාවයෙන් බලමු. අපි ෆස්ට් ස්පින් එක දීලා බලමු. මං හිතන්නේ මේකින් නෑ. නෑ. අනිවාර්යෙන් ඊළඟ ස්පින් එකෙන් එනවා. එලකිරි. බලමු මොකද්ද එන බන්ඩල් එක කියලා. බන්ඩල් එන කිට් එක. කලිසම් කොජ්ජක් ආවා. අවුලක් නෑ. අවුලක් නෑ. කලිසම් කොජ්ජක් ආවා. ඉතින් ඔන්න ඔය පැත්තෙන් එලකිරි දෙවනි ස්පින් එකක් දෙමු. පොඩි වීඩියෝ එකක් ඉතින් හැමෝම සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. ඒකෙත් නෑ. දෙවනි ස්පින් එක ලොවෙත් එන්න ඕනේ. බලමු මොකක් වෙයිද කියලා. හරි ආවා. අම්මට සිරි. අංක 9 කිට් එක අමාරු. වාසි පාර, වාසි පාර. අවුලක් නෑ. ස්පින් තව දෙකක් විතර දෙයිගත හැකි. අඩේ බෑ කියනවාකෝ. තව ස්පින් එකක්වත් දී ගන්න බෑ. අයියෝ අපරාධ නේද යාළු. කමක් නෑ, කමක් නෑ යාළුවනේ. ඉතින් අපි ගෝල්ඩ් රොයල් 10ක් තිබ්බ නේද බං? මේ මොන්ද? ඉවෙන්ට් නම් මරු මරු ඉවෙන්ට් සෙට් එකක්ම ඇවිල්ලා තියෙනවා මේ පැත්තෙන්. අපි මේකත් නිකන් ස්පින් පාරක් දාලා බලමු. මට මේක වැඩක් නෑ, මේක වැඩක් නෑ. නිකන් දාලා බලමු අපි ස්පින් එක. මේකත් එයිද කියලා. ආපු හાર્ට් ඇටැක් හදන්න එපා බං ගරීනා. මේක දුන්නොත් වාසි. අඩෝ ඒ ඇයි මටම මෙහෙම කරන්නේ? ඕකේ බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් වීඩියෝ එක බැලුව හැමෝටම thank you. එලකිරි. විනාඩි 4ක් විතර තමයි ඉතින් මේ වීඩියෝ එක ඉතින් අනිවාර්යෙන් ෂෙයා පාරක් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ සෙට් වෙමු. Goodbye, see you හැමෝටම.